ආදරයෙන් පිළිගන්නවා SLE Money Guide YouTube channel එකට. ඉතින් channel එකට දාලා තියෙන වීඩියෝ මුල සිට අග වෙනකන් එය හරියාකාරව බලන්න වීඩියෝ ටික බලලා ඉවර වෙලා යම්කිසි අවබෝධයක් ලබා ගැනීමෙන් වැඩ කටයුතු ටික කරන්න. ඒ වගේම තමයි අපේ තියෙනවා Facebook follow account එක. කියන්නේ follow කරන්න තමයි තියෙන්නේ. මේක දාලා තියෙනවා අපි ආටිකල් දාලා තියෙනවා. මේ ආටිකල් කියන්න අදට දාලා තියෙනවා ආටිකල් 116ක්. ඉතින් affiliate marketing, CPA marketing, print on demand, freelancing, English typing, data entry, proofreading, graphic designing මේ ගොඩක් දේවල් මේ ආටිකල් වල දාලා තියෙනවා. ඉතින් මේ ආටිකල් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හරියට මුල සිට අග වෙනකන් කියවන්න. ඒ වගේම තමයි WhatsApp group එකේ link එක දාලා තියෙනවා. ඒ වගේම තමයි Quillboot, ඒ වගේම Grammarly, Canva Pro ලබා ගන්න පුළුවන් blog එකෙන් සුපුරුදු විදිහටම තමයි. ඉතින් නැවත වතාවක් කියනවා මේ ආටිකල් ටික අනිවාර්යයෙන්ම කියන්න. මේ ආටිකල් කියවලා ආටිකල් එකට like එකක්, comment එකක්, ඒ වගේම තව කෙනෙකුටත් බලන්න මේ ආටිකල් එක share කරන්න. right ඔය විස්තර ටික කියන ගමන් ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා මේ WhatsApp number එක. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මගේ WhatsApp number එක තියෙන්නේ. මොනවා හරි දැනගන්න ඕනි නම් විතරක් WhatsApp එකට call එකක් message එකක් දාන්න. මේ තියෙන මගේ WhatsApp number එක මම වීඩියෝ එකේ description එකටත් WhatsApp number එක දාන්නම්. right එහෙමනම් තාම ඔයගොල්ලෝ YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක all කියලා දාගන්න. අපි YouTube එකට වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයගොල්ලන්ට notification එක එනවා. ඉක්මනින් ඇවිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. right එහෙමනම් අපි අද මේ කතා කරන්නේ මේ Google Translate එක සම්බන්ධව. ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි ඒ කියන්නේ ෆ්‍රීලාන්සින් කරන කට්ටියට. ෆ්‍රීලාන්සින් ගත්තාම අපි Fiverr එක ඔයගොල්ලෝ දන්නවා Fiverr. ඒ වගේම තමයි අපි ආයෙ ගමු Legit එක තියෙනවා. ඊට පස්සේ Kwork එක. Kwork එක ඒ වගේම තමයි Legit එක. මේ freelancing platform වල තව ගොඩක් freelancing platform තියෙනවා. ඉතින් මම උදාහරණයක් විදිහට කියන්නේ එක්කොත් Fiverr. දැන් මේ Fiverr එකේ එහෙම ගොඩාක් දෙනෙක් හිතාගෙන ඉන්නේ අර ඒ කියන්නේ ලොකු ඉංග්‍රීසි හැකියාවක් තියෙන ඕනේ කියලා. ඒ වගේම තමයි මේ Kwork ඕනම එකක. ඒ වගේම තමයි Legit එක හෝ වේවා. ඉතින් Legit එක මේ Legit එකෙත් වැඩ කරන්න. මොකද Legit එකෙත් හොඳට ඕගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ස්කිල් එක අනුව Legit එකෙත් වැඩ කරන්න. Legit එකත් හොඳයි English typing, data entry, graphic designing වලට එහෙම Legit එක හොඳයි. ඒ වගේම තමයි SEO වලටත් Legit එක හොඳයි. ගොඩක් SEO පැත්තට තමයි Legit එකේ වැඩි orders ප්‍රමාණයක් එන්නේ. ඕගොල්ලන්ට දැන් ඕගොල්ලෝ උදාහරණයක් විදිහට කියනවා නම් ඕගොල්ලෝ හිතාගෙන ඉන්නේ මේ Fiverr වගේ කරන්න ලොකු ඉංග්‍රීසි හැකියාවක් තියෙන්න ඕනේ කියලා. ඔව් සරල ඉංග්‍රීසි දැනුමක් තිබුණා නම් හොඳටම ඇති. ඔයගොල්ලන්ට සේල කෙනෙක් විදිහට ඔයගොල්ලන්ට අර බය ඒ කියන්නේ ක්ලයන්ට් කෙනෙකුට ඔයගොල්ලන්ට මැසේජ් එකක් දාගන්නත් ඒ වගේම තමයි ක්ලයන්ට් කෙනෙක් එවන මැසේජ් එකක් එහෙම නැත්නම් බය කෙනෙක් එවන මැසේජ් එකක් ඕගොල්ලන්ට කියවා ගන්න බැරි කමක් තමයි තියෙන්නේ. ඔතන තමයි ටික දෙනෙක් හිර වෙලා ඉන්නේ. මේ Fiverr වගේ කරන්න ටික අකමැති ඔය නිසා. ඉතින් ඕගොල්ලන්ට මේකට විසඳුම තමයි Google Translate එක තියෙනවා. මේ Google Translate එකට ඕගොල්ලන්ට පුළුවන් මේ Google Translate එකෙන් මේ වැඩේ කරගන්න. right මේ විදිහට Google එකේ ගහන්න Google Translate කියලා. මෙතන තියෙනවා Google පරිවර්තනය කියලා තියෙන්නේ.
ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ක්ලයන්ට් කෙනෙකුට එහෙම නැත්නම් බයර් කෙනෙකුට ඕගොල්ලෝ සේලර් කෙනෙක් විදියට ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලෝ ඕගොල්ලෝ සේලර් කෙනෙක් විදියට ඕගොල්ලෝ බයර්ට යවන මැසේජ් එක මෙතනින් ටයිප් කරන්න. මම උදාහරණයක් විදියට මම මේ විදිහට නිකන් මේ ටයිප් කරගත්තා. ඒ කියන්නේ ඕගොල්ලන්ට ටයිප් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඊටාම හරි සරලයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් ඕගොල්ලෝ මෙතන මේ ටයිප් කරන දේ මේ පැත්තේ ඉංග්‍රීසියෙන් ට්‍රාන්ස්ලේට් වෙනවා. ඉතින් ඒ වගේම තමයි දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ ඔයගොල්ලන්ට මොනවා හරි මේ මැසේජ් එකක් බය කෙනෙක් කෙව්වොත් අපි උදාහරණයක් විදිහට මෙතනින් ගමුකෝ. මේව දෙයක් අපි කරලා ගමුකෝ. ඔයගොල්ලන්ට ඉතින් බය කෙනෙක් කෙව්වොත් මේක අනිත් පැත්ත දැම්මා. රයිට් මේක පේස්ට් කරා. එතකොට මේ අනිත් පැත්තෙන් ඕගොල්ලන්ට සිංහලෙන් ට්‍රාන්ස්ලේට් වෙනවා. ඉතින් මේ Google Translate වලින් ඕගොල්ලන්ට ලොකු දෙයක් කරගන්න පුළුවන් විශේෂයෙන්ම ෆ්‍රීලාන්සින් කරන කට්ටියට. ඉතින් මේක අනිවාර්යෙන් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න දන්නේ නැති දේවල් ඕගොල්ලන්ට පුළුවන් දෙපැත්තටම මේක කරන්න. ඒ කියන්නේ ඕගොල්ලන්ට මම අර කලින් පෙන්නපු විදිහටම මේ බය කෙනෙකුට පුළුවන් ඕගොල්ලන්ට මැසේජ් එක යවන්න. ඒ වගේම තමයි බය එවන මැසේජ් එක ඕගොල්ලන්ට පුළුවන් සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරලා අවබෝධ කරගන්න. ඉතින් ඒක නිසා Fiverr කරන්න බය වෙන්න එපා. ඉතින් අදම පටන් ගන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට Fiverr වගේ කරන්න බැරි නම් අමාරු නම් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ අලුත් freelancing platform එක වැඩ කරන්න යන්න. ඉතින් මේක හරි සරල දෙයක් තියෙන්නේ. ඉතින් මේක අර පොඩ්ඩක් අපි නිකන් උදාහරණයක් විදිහට ගමු. මම Fiverr එකේ ගන්න. අපි Fiverr එකේ ගමු typing වගේ දෙයක්. English typing වගේ දෙයක් ගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට අර ටිකක් හරි අර අමාරු දෙයකට තියෙන්නේ මේ මෙතන මේ ගිග් එක හදාගන්න එක විතරයි. ගිග් එකෙත් ලොකු දෙයක් නෑ. ටයිටල් එක ඒ වගේම තමයි මේ ඉමේජස් ටික එහෙමනම් ඉතින් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් අපි Canva දීලා තියෙනවා. ඉතින් මේක අර අත්‍යවශ්‍යම දෙයක් තියෙන හරියට අපි ගිග් එකේ description එක හරියට දාගන්න ඕනේ. SEO කරලා description එක ලියා ගන්න ඕනේ. ඒ වගේම තමයි මෙතන තියෙනවා ඒ කියන්නේ අර තමන් ගැන පොඩි හැඳින්වීමක් පොඩි බයෝ එකක් දාගන්න ඕනේ මෙන්න මෙතන. ඉතින් මේ ටික හරියට කරගන්නවා නම් මේ ටික ඉතින් ගිග් දෙක තුනක් බලාගත්තා නම් කරගන්න පුළුවන්. ඉතින් මේ ඕගොල්ලන්ට පේන ඇති පොඩි description එකක් ඉතින් දීලා තියෙන්නේ. ඉතින් මේක හරිය සරල දෙයක් තියෙන්නේ. මහා ලොකු දෙයක් නෑ. මෙතන අර ටිකක් අර පොඩ්ඩක් හරි අර නිකන් බැරෑරුම් දෙයකට තියෙන මේ description එක ලියා ගන්න එක විතරයි. ඉතින් මේකත් හරිය සරලව ලියා ගන්න පුළුවන්. ලියාගෙන ඉවරලා ඕගොල්ලන්ට ගිග් එක දාන්න. orders ආවොත් ඔයගොල්ලන්ට අර විදියට translate කරලා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ වැඩේ අනිවාර්යයෙන්ම කොට දා ගන්න පුළුවන්. ඒක නිසා බය වෙන්න එපා. Fiverr කරන්න එහෙම නැත්නම් freelancing කරන්න බය වෙන්න එපා. හොඳටම ඇති මේ වැඩක් කරන කෙනෙකුට හොඳටම ඇති මේ Google Translate එකෙන් අනිවාර්යෙන් වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ translate තව තියෙනවා extension තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් extension ඒ කියන්නේ translate extension තියෙනවා සිංහල මේ translate කරගන්න පුළුවන් extension තියෙනවා. ඔයගොල්ලෝ ඒවත් try කරලා බලන්න. ඒ වගේම තමයි sure මට නම් මම ප්‍රායෝගිකව මම කරන වැඩක් තමයි මේ Google Translate මම use කරනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ Google Translate use කරන්න. හරියටම හරි. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම වැඩක් කරගන්න පුළුවන්. ඉතින් අදම වැඩේට වහින්න. අදම වැඩේට බහැලා වැඩේ කරන්න පටන් ගන්න. මොනවා හරි දෙයක් තිබුණොත් මම අර කලින් පෙන්නුවා වගේ මේ WhatsApp number එක description එකට දානවා. ඉතින් WhatsApp number එකට message එකක් දාන්න. පුළුවන් උදව්වක් තියෙනවා නම් මන් දන්න දියනෝ ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම help එකක් කරන්න. ඉතින් එහෙනම්
තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මුලදී කිව්වා වගේමයි. ඒ වගේම තමයි FB එකට ගිහලා article ටිකත් කියව ගන්න. මට දලා idea එකක් දෙන්න ඕනේ උනේ. අර Fiverr කරන්න ගොඩාක් දෙනෙක් බලාගෙන ඉන්නවා. ඒ කියන්නේ අර ඉංග්‍රීසි බෑ කියලා. ඉතින් එහෙම බෑ කියන්න එපා. පුළුවන් විදියට ඉංග්‍රීසි ටික හදාගන්නකම් මේ විදියට translate කරලා හරි අපි අපේ වැඩේ කරගමු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. එතකම් පරිස්සමින් වැඩ ටික කරගෙන ඉන්න. සියලු දෙනාටම ජය වේවා.